ආයිබෝවන් සුබ දවසක් ක්‍රියමදුරු සමගින් එකතු වී සිටින සියලුම දෙනාට අපි අද ඔබ වෙනුවෙන් ගෙනල්ලා තියෙන්නේ ෂෝරූම් කන්ඩිෂන් එකේම තියෙන Suzuki Swift Car එකක්. 2005 වර්ෂයේ නිෂ්පාදනය කරලා 2006 වර්ෂයේ ලියාපදිංචි කරලා තියෙන මේ කාර් එක 1300cc එන්ජින් එකක් ඔටෝමැටික් ගියර් පද්ධතියකින් සමන්විතයි. දැනට කිලෝමීටර 1,74,000ක් ධාවනය කරලා තියෙන මේ රථය තියෙන්නේ කුරුණෑගල ප්‍රදේශයේ. AC, power steering, power shutter, power mirror, alloy wheel ඇතුළු බොහෝ පාසුකම් තියෙන full option කාර් එකක්. ඒ වගේම rear wiper, rear spoiler, reverse camera, reverse sensor, Android player, ABS ඇතුළු අමතර පහසුකම් රාශියක් තියෙන මේ කාර් එකේ සම්පූර්ණයෙන්ම බොඩි කිට් ගහලා හැඩ වැඩ කරලායි තියෙන්නේ. විශේෂයෙන්ම මේ කාර් එකට අලුත් බැටරියක් වගේම අලුත් ටයර් 4කුත් යොදලායි තියෙන්නේ. එකී නොකී බොහෝ පහසුකම් තියෙන මේ කාර් එක ඔබට 43,65,000කට මිලදී ගන්න පුළුවන්. වාහනේ පරීක්ෂා කරලා බලලා තවදුරටත් මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන් කියලායි හිමිකරුව අපිට දැනුම් දුන්නේ. තිරේ දිස්සෙන අංකයෙන් හිමිකරුව අමතලා මේ පිළිබඳ වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. එහෙමනම් ගිහින් එන්නම් සුබ දවසක් සියලුම දෙනාට.